හලයාල් නොයාලා දෙක තුලා ඉන්න ලෝචර් YouTube channel එකත් එක්ක ඉතින් අද මම අරන් ආලා තියෙන PC build video එකක්. ඉතින් මම මෙච්චර කාල පාවිච්චි කරේ Core 2 quad processor එකකුයි 4GB RAM එකකුයි. ඒකෙන් මේ ළඟදී 2GB විච්චුණා. ඒකින්ද මට වීඩියෝ දාන්න බැරුණා. ඉතින් දැන් RAM එක 12GB අප්ඩේට් කරලා තින්නේ. processor එක අප්ඩේට් කරලා තින්නේ. i7 4th එකට VGA card එක නම් අප්ඩේට් කරගන්න බැරුණා. මොකද මම ළඟ 2GB GTX 660ක් තමයි තියෙන්නේ. ඉතින් GTX 660 අප්ඩේට් කරන්න බැරි වුණා. ඒක GTX 660 අප්ඩේට් කරන්න වෙනවා නම් මට රුපියල් තව ඕනේ 30000ක් විතර. ඉතින් අපි බලමු. වෙන කතාවක් නැහැ. PC build එක අපි බලමු. ඉතින් මේ තියෙන මගේ processor එක i7 4th gen processor එකක්. i7 4770 කියන එක core 4යි thread 8ක් තියෙනවා මේ processor එකට. එතකොට මේ තියෙන්නේ මගේ motherboard එක BIOSTA B85 කියන motherboard එකක්. ඒක මං යන්ට නම් හිටියේ ASUS MSI වගේ නිකන් හොඳ brand එකක motherboard එකකට ඒ වුණාට මට ගන්න හම්බුනේ නෑ වගේ brand එකක්. ඉතින් ඒ RAM slot 4කුත් තියෙන හින්දා මං ඉතින් මේ board එක ගත්තා මගේ processor එකට. එතකොට මේ තියෙන්නේ මගේ heatsink එක normal stock cooler එකක් Intel එකෙන් එන LGA 1150 කියන socket එකට එන stock cooler එක මේක. එතකොට මේ තියෙන්නේ මගේ VGA card එක GTX 660 මම මෙච්චර කල් වීඩියෝ දැම්මෙත් මේකෙන් තමයි. අද තාම මට VGA card එක නම් අප්ඩේට් කරගන්න වෙන්නේ නැහැ. මොකද මම ළඟ එච්චර සල්ලියක් නැහැ VGA එක අප්ඩේට් කරන්න තරම්. මට අප්ඩේට් කරනවා නම් මට යන්න වෙන්නේ 970 හරි RX 580 8GB එක හරි. 580 දැම්මොත් bottleneck percentage එක එන්නේ 0.1. ඒ කියන්නේ ගොඩක්ම ගැලපෙන්නේ RX 580 කියන එක. මේ තියෙන්නේ මගේ RAM එකක්. මේක 4GB DDR3 RAM. මේ වගේ ඉතින් මම මේ තියෙන්නේ තුනක් මම පාවිච්චි කරනවා මගේ එකට. එතකොට 12GB RAM එක තියෙනවා. මම කොහමත් 8 දාන්න හිටියේ නෑ. කොහමත් මම බැලුවා game සාමාන්‍යයෙන් play වෙද්දි 7GB වගේ use වෙනවා මේ RAM එක සමහර games වලට. ඉතින් මේ RAM එක උපරිම දෙන්න නම් 12ක් තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් RAM එකක්. ඉතින් මේ තියෙන්නේ මගේ power supply එක. මේක මම කලින් දැන් මාස ගානකට කලින් ගත්තයක්. A1 මොකද්ද ගන්නෙ වැඩි කියන්න දෙන්නේ නැහැ. වොඩ් 400 මේ වොඩ් 400 power supply මේක ඔක්කොම Chinese අකුරු වලින් තියෙන මටවත් තේරෙන්නේ නැහැ. input එක AC 220 වොට් දෙන්න ඕනේ. ඒ ලස්සනයි. ඉතින් මේ black plate එකෙන් මරු මේ fan එකට තියෙන cover එක. එතකොට මේ තියෙන්නේ මගේ cooling වලට දාන color fan එක. මේකත් Chinese ජරාවක් තමයි මොකක් කරි golden field කියලා තියෙනවා. කොහේ හරි තිබ්බ golden field කියලා. මේක සාමාන්‍යයෙන් ඉතින් හොඳයි. සාමාන්‍යයෙන් cooling වලට මේ fan එක හොඳයි. ඉතින් මේ තියෙන්නේ මගේ PC එකේ දාන්න ඉන්න casing එක. මේක තමයි golden field G9 කියන casing එක. ඉතින් මේක මම අරගෙන දැන් අවුරුද්දක් විතර එනවා. දැන් ඔය හැමෙන් හීරලා එහෙමනම් තියෙනවා. අවුලක් නැහැ. මේක සාමාන්‍යයෙන් බජට් එකට ගොඩක් හරින එකක්. 4500ක් විතර වෙන්නේ. ගොඩක් හොඳයි casing එක. ඔයාලට පේනවා ඉතින් මගේ processor එක අපි දැන් processor එක දාගන්න තමයි යන්නේ. මගේ motherboard එකට install කරගන්න යන්නේ. ඔයාලට පේනවා triangle එකක් තියෙනවා. processor එකේ triangle එකයි මේ motherboard එකේ චූරියක් තියෙන triangle එකයි එකම තැන් දෙකට එන්න ඕනේ. එතකොට මේ ඔයාලට පේන දෙපැත්ත socket දෙකක් තියෙනවා. ඒ දෙක සාමාන්‍යයෙන් processor එකේ install කරන ගන්න එක ගොඩක් ලේසි motherboard එකට. ඒක අර socket ගානට හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි lever එක තද කරාම හොඳට push එකක් lever එකෙන් තද වෙනවා. හොඳටම processor එක පොඩ්ඩක්වත් හෙල්ලෙන්නේ නැති වෙන හොඳටම තද වෙනවා මේ lever එක තද කරාම. එතකොට මේ තියෙන්නේ මගේ thermal paste එක. මේක රුපියල් 100ක් වුණා. පොඩ්ඩක් තියෙන්නේ සාමාන්‍යයෙන් processor දෙකකට විතර දාන්න ඇති. ඔන්න දැන් චුට්ටක් දාගන්නම් මේකට. සාමාන්‍යයෙන් ගොඩාක් දාන්නත් එපා. ඩොට් එකක් වගේ මැදින් චුට්ටක් දැම්මම ගොඩක් ඇති. චුට්ටක් මැදින් ඩොට් එක වගේ දාගත්තොත් ඇති. ඔන්න ඔය තරක් විතර දාගත්තාම සාමාන්‍ය cooling වලට ඇති ඔය ගාන. ඊට පස්සේ අපේ heatsink එක අපි මේකට දාගමු. මේක ඔයාලට හරිම ලේසි. හතර පැත්තේ තියෙන මේ ජැක් හතර තද කරාම ඔන්න ඔය විදිහට සද්දයක් එනවා. ටක් ටක් ගාලා හතරෙන්ම. එතකොට නිකම්ම මේ motherboard එකට heatsink එක set වෙනවා. නිකන් socket එක තද වුණාම නිකම්ම තද වෙනවා. ඔයාලට ඕන නම් පිටිපස්සෙන් check කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ජැක් දෙක දෙපැත්තට වෙලා මැදින් කළු පාට කූලා ඇවිල්ලා තියෙනවා. පොඩි කූරක්. එතකොට හොඳට මේ heatsink එක මේ තද වෙලා උපරිම පීඩනය දීලා තියෙන්නේ processor එකට. දැන් අපි මෙන්න මේ විදිහට wire එක මේ heatsink එකේ cooler එකට එන fan එකේ wire එක මෙන්න මෙතන CPU fan කියන
පෝට් එකට ගහගමු. ඔයාලට වෙන්නේ නැති මේ තියෙන අපේ RAM කාඩ් තුන 4GB කාඩ් තුනක් DDR3 අපි මේ තුනත් මදර්බෝඩ් එකට සෙට් කරගමු. මම ප්‍රොසෙසර් එකට ළඟම පෝට් එක තියලා ඉතින් පෝට් තුනට තමයි RAM කාඩ් එක සෙට් කරගන්නේ. මොකද ප්‍රොසෙසරේ ප්‍රොසෙසරේ තියෙන කූලර් එකෙන් එන හීට් එක RAM කාඩ් එකට වදින නිසා චුට්ටක් ඈතින් තියෙන එක හොඳයි. තුන්වෙනි කාඩ් එකත් මෙන්න මේ විදිහට මේන ඇති ඒකෙත් පොඩි සද්දයක් එනවා. ඒ කියන්නේ RAM කාඩ් එක හොඳට ෆිට වුණාම තමයි මේ සද්ද එන්නේ, ක්ලික් කියන සද්දේ. දැන් අපි අපේ මදර්බෝඩ් එක මෙන්න මේ විදිහට අපේ කේසින් එකට සෙට් කරගමු. ඊට ඉස්සෙල්ලා දෙයක් තියෙනවා. ඔයාලට මෙන්න මෙතන බෑක් පැනල් එකක් ඇති. මෙන්න මේ විදිහට බෑක් පැනල් එකක්. ඕන්න ඕක අනිවාර්යෙන් දාන්න ඕනේ. මොකද කැරපොත් ඔහෙම රින් ගන්නවා. ඔහෙම දැම්මේ නැති වුණාම අනික කොහමත් ඔක PC එකට එන මේ මදර්බෝඩ් එක ගාති මදර්බෝඩ් එකට හම්බ වෙනවා. පස්සා ජැක් කවර් වෙන්න තමයි ඔක තියෙන්නේ. ජැක් වලට දාන තැන් වලින් අනිත් තැන් කවර් වෙන්න. මදර්බෝඩ් එකට මේ පැනල් එකත් වෙනස් වෙනවා. ඒ හින්දා හැම එකම සෙට් වෙන්නේ නැහැ. මදර්බෝඩ් එක ගන්නකොට අනිවාර්යෙන් ඔන්න ඔය බෑක් පැනල් එකත් ගන්න. ඊළඟට ඔයාලා මෙන්න මේක නෝමල් සාමාන්‍ය ATX කියන මදර්බෝඩ් එකට තමයි මේ ෆුල් ATX මදර්බෝඩ් එකක් આવුත් ඒකට අපිට ඇන 6ක් දාන්න වෙනවා. ඒක හරියට තියාගන්න. මේක නෝමල් සාමාන්‍ය ATX මදර්බෝඩ් එකකින් ඔයාලට ඇන 4ක් තමයි දාන්න ඕනේ. මේක හරියටම තියාගන්න. මේ මදර්බෝඩ් වලට කියන්නේ ATX කියන. ඒ කියන්නේ VGA port එකයි තියෙන්නේ ATX වල. ෆුල් ATX වල VGA port දෙකක් තියෙනවා. ඒකට ඩුවල් VGA යූස් කරන්නත් පුළුවන්. ඇන 4 අච්චර ආල් කරනවා ඇන ටික. ඉතින් ඔයන්න ඔයගේ මම විනාඩි 15ක් විතර ඇන ටික තද කරන්නම ගියා. මොකද මට හරියට ඇනත් නැහැ. ඒකට සෙට් වෙන ඇන තිබුණෙත් නැහැ. මම ළඟ වෙනම තිබ්බ ඇන දැම්මේ. ඇන වර්ග 4කින් තමයි ඇන සෙට් කරේ. ඉතින් මදර්බෝඩ් එක කරාට සෙටප් කරගත්තට පස්සේ අපිට තියෙන අපේ පවර් සප්ලයි එක. පවර් සප්ලයි එක දාගන්න තියෙන්නේ. ඉතින් අනිත් පැත්තනේ. හරි. මදර්බෝඩ් එකත් මෙන්න මේ විදිහට ඔයාලට මගේ පිටිපස්සෙන් එන්නේ මදර්බෝඩ් මේ පවර් සප්ලයි එක. සමහර කේසින් වල ප්‍රොසෙසර් එක ගාවේ උඩින් එන්නේ. සාමාන්‍යයෙන් ගේමින් මේ කේසින් වල සාමාන්‍යයෙන් හાર્ඩ් ඩිස්ක් එකයි මේ පවර් සප්ලයි එක යටින් එන්නේ. සම්පූර්ණයෙන් පවර් සප්ලයි එක එළියෙන් තියෙන්නේ. එතකොට මම මෙන්න මේ විදිහට එක වයර් එකක් දා ගන්නවා. මගේ ප්‍රොසෙසර් එකට පවර් එක දෙන වයර් එක. ඕක මට නැත්තම් මේ දිග මදි වෙනවා ගන්න. මේ මදර්බෝඩ් එකේ අවුලකට තියෙන්නේ මේ ප්‍රොසෙසර් එකට දාන මේ ප්‍රොසෙසර් එකට පවර් එක දෙන කේබල් එක ගන්න තියෙන්නේ යටින් විතරයි. වෙන කොහෙන්වත් ගන්න බෑ. වයර් එක දිග නැහැ. කේබල් මැනේජ්මන්ට් එක කරගන්න බැරි වෙන්නේ ඔය මේ හොඳ නැති පවර් සප්ලයි ඉඳන්. එක වයර් එක විදිහට තියෙන්නේ. ඊට මේ නැති ලස්සනට අපේ පවර් සප්ලයි එක තියෙනවා. අපි කේසින් එක යටට වෙන්න අපි යන 4ක් දාලා මේක සෙටප් තද කරගමු. 4ක් ඕනෙත් නෑ. කොහොම හරි මේ පොඩ හිර වුණොත් ඇති. පවර් සප්ලයි එක අපි ආයෝක සෙල්ලම් කරනවා උඩ දාගෙන. ඒකින්ද චුට්ටක් හිර වෙන්න තිබ්බම ඇති. ඔය ෆෑන් එකේම මේ සමහරවිට හෙල්ලෙන්න බලනවා. ෆෑන් එක කැරකෙති පවර් සප්ලයි එක හෙල්ලෙන්න බලන ඒකින්ද පොඩ හිර වෙන්න තත් දාගන්න බලන්න. එහෙනම් 4ක් දාන්න නම් හොඳයි. මෙන්න මේ විදිහට එන්න මේ ඇනෙත් දාලා හරි. මේ පවර් සප්ලයි එක හොඳට හිර වෙලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති. තල්ලු කරොත් කේසින් එක පිටින්ම පස්සට යන්නේ. ඉතින් මම ඇන දෙකක් දාලා තමයි කේසින් එක තද කරගත්තේ. ඔයාලට වෙන්නේ නැති පිටිපස්සා බෑක් පැනල් එක දැන් වයර් ගොඩාක් හරියක් තියෙනවා. ඔයාලට වෙන්නේ නැති මේ ෆ්‍රන්ට් පැනල් එකේ එන වයර් ටික තියෙනවා 3.0 USB jack එකත් එක්ක. අපි ඒ ටික මෙන්න මේ විදිහට දාගමු. ඒ කේබල් ටිකයි power on off switch ටිකයි LED light වල switch ටිකයි අපි ඔක්කොම ටික ෆ්‍රන්ට් පැනල් එකේ තියෙන ඔක්කොම කේබල්ස් ටික මෙන්න මෙතන තියෙන එහා පැත්තට ගමු. මෙන්න මෙතනින් එහා පැත්තට ගමු. අන්න මයි කේබල් මැනේජ්මන්ට් එක කොච්චර ලස්සනට තියෙනවද කියලා. ඒ කේබල් ටික නම් ලස්සනට ආවා හැබැයි. ඊට වෙනදී මදර්බෝඩ් එකට සම්පූර්ණ පවර් එක දෙන ජැක් එක තියෙනවා. ඒක තමයි මෙතන තියෙන ලොකුම වයර් එක. කියන්නේ ලොකු කියන්නේ මහතම වයර් එක. අපි මෙන්න මෙතන මැද එකකින් ගමු. ඒක එහා පැත්තට එතන තමයි මම හිතන්නේ ලේසිම තැන මදර්බෝඩ් එක පවර් එක ගන්නට. එහෙනම් මේ තියන්නේ මගේ හાર્ඩ් ඩිස්ක් එක. කලින්ම පෙන්වෙත් නෑ. Seagate hard එක 500 GB hard එකක්. ඉතින් මේක හැබැයි මට මදි. දැන් මගේ ගේම්ස් එකෙන් මම ඩවුන්ලෝඩ් කරන හින්දා මට මදි වෙනවා. දැන් අපි CD වලින් ගන්නකොට ගොඩක් ගේම් ඩවුන්ලෝඩ් කරාම මේ සල්ලිත් ඉතුරු වෙන හින්දා මම ගේම් ඩවුන්ලෝඩ් කරනවා. ඒකට කොපි දෙකක් තියා ගන්න හින්දා ගොඩක් ඉඩ නම් ගොඩක්ම මදි. මේ hard එක තව 1 TB hard එකක් මට ගන්න වෙනවා. ඔයාලට පේනවාද මේ වයර් එක? මේක තමයි මේ
පවර් දෙන කේබල් එකක් මේක. මේක මේකෙන් DVD ROM වලටයි hard disk වලටයි තමයි පවර් එක දෙන්නේ. දැන් අපි hard disk එකට මේකෙන් පවර් එක දෙගමු. කේබල් එක දාගමු. hard disk එකට සෙට් කරගමු මේ කේබල් එක. අර පේනදී මං පිටිපස්සෙන් ගහපු කේබල් හැමදාම ඇවිල්ලා දිනවා ඉස්සරහින් ඇවිල්ලා. ඉතින් අපි මේ කේබල් ටික හරි සෙට් කරගමු. ඉස්සෙල්ලා අපි මදර්බෝඩ් එකට පවර් එක දෙන කේබල් එක සෙට් කරගමු. මේක එන අමාරුයි. මේ වයර් ගොඩක් තද හින්දා ගොඩක් කරකවන්නම අමාරුයි. ඔයාලට මෙන්න මෙතන ටික් එකක් වුණාට පේන්නේ නැති ඔන්න ටික් එක මෙන්න මෙතෙන්ට සෙට් වෙන්න ඕනේ. සාමාන්‍ය සද්දයක් නම් එන්නේ නැහැ මේ ටික් එක දැම්මට. ඒ වුණාට සාමාන්‍යයෙන් ගොඩක් තද වුණාම ටික් එක අපිට වැටෙනවා දැනෙනවා. ඔයාලට පේන්නේ නැති මම මේ හොඳට සෙට් කරනවා මදර්බෝඩ් එකට. මේ පවර් ජැක් එක හොඳට මම සෙට් කරලා වගේ. මේ තින්නේ ෆ්‍රන්ට් පැනල් එකේ තියෙන ඔඩියෝ ජැක් එක. ෆ්‍රන්ට් පැනල් එකේ තියෙන ඔඩියෝ ජැක් එක අපි මේ ඔඩියෝ ජැක් එකත් මදර්බෝඩ් එකේ ඔඩියෝ කියලා යටම තියෙනවා. යටම තියෙන ස්විච් එකේ තියෙන ඔඩියෝ කියලා ජැක් එකක්. ඒ ඔඩියෝ ජැක් එකට මෙන්න මේ ඔඩියෝ ජැක් එක සිට් කරාම සවුන්ඩ් ප්‍රශ්නේ හරියනවා. මේ තියෙන USB ජැක් එක. ඔයාලට මේ USB ජැක් එක අර ඔඩියෝ ජැක් එක වගේ USB කියන ජැක් එකක් ඔයාලට පේනවා ඇති. එන්නේ ජැක් එකෙන් normal කනෙක්ට් කරගන්න දෙන්නේ. මේ තියෙන්නේ 3.0 USB ජැක් එක. මගේ මදර්බෝඩ් එකේ 3.0 ගහනට එකම එක ජැක් එකක් තියෙනවා. පේන්නේ එතෙන්ට මේ ජැක් එක ගහගමු. මේ ෆ්‍රන්ට් පැනල් එක. ෆ්‍රන්ට් පැනල් ටිකක් පොඩ්ඩක් අමාරුයි. මොකද අර වෙනම එන හින්දා. ඒත් ඔයාලට මේක ෆොටෝ එකකින් මේ Google කරලා බලන්න. මේ Google වල ෆොටෝ තියෙනවා කොහොමද සෙට් කරන්න කියලා. ඒ විදිහට ඔයාලට සෙට් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් LED ලයිට් එක පිටිපස්සෙන් එන්නේ. reset SW එකයි power button එකයි ඉස්සරහින් තමයි සෙට් කරන්න තියෙන්නේ. Google එකේ ෆොටෝස් එහෙම තියෙනවා මාත් ඒවෙන් තමයි බලන්නේ. හරි එහෙනම් ෆ්‍රන්ට් පැනල් එකේ වැඩ ටික ඉවරයි. අපි දැන් යමු VGA කාඩ් එක පැත්තට. අපේ VGA කාඩ් එක 660. ඉතින් මේක නම් ගොඩක්ම මදි ප්‍රොසෙසර් එකට. ප්‍රොසෙසර් ගොඩක් performance තියෙන හින්දා මේක ගොඩක්ම මදි performance. bottleneck එක ගොඩාක්ම වැඩි. ඒත් අවුලක් නෑ මට දැන්. ඉතින් මේ කාඩ් එක තියෙන එකත් හොඳයි. නැත්නම් කාඩ් VGA නැත්නම් වැඩකුත් නෑ. මේක තියෙන හින්දා මම normal සාමාන්‍ය gameplay දාන්න පුළුවන්. පරිම performance එක ගන්න වෙන්නේ නැහැ උනාට processor එකෙන් ගන්න පුළුවන්. හරි අපේ VGA කාඩ් එක සෙට් කරගන්න ලේසින් normal එක සෙට් කරගන්න තියෙන. මම ඔයාලට පේන්නේ නැති මම ඇතුලෙන් කේබල් එක අරන් තිනවා. අපේ processor එකට power එක දෙන කේබල් එක. ඒකත් ඔයාලට මේ පොඩි ටික් එකක් තියෙනවා ඒකෙත් උඩ. ඒ ටික් එක මේ motherboard එකේ jack එකේ තියෙන ටික් එකට මේ හිර වෙනවා. එතකොට ආයි ගැලවෙන්නේ එහෙම මොකක්ද වෙන්නේ නැහැ. ගොඩක් හොඳට ෆිට වෙනවා ඒකත්. වෙනද මේ තියෙන්නේ SATA වයර් එක. SATA එකෙන් තමයි data transfer කරන්නේ. මේවා DVD ROM වලට ගන්නවා, hard disk වලට ගන්නවා. දැන් මම DVD ROM එක පාවිච්චි කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. මම දැන් මේක එහා පැත්තෙන් අපේ hard disk එකට set කරනවා. motherboard එකට hard disk එකටයි. ආල් වෙනද අපේ SATA වයර් එකේ අනිත් පැත්ත. ඒක අපිට මෙන්න මේ විදිහට hard disk එකට setup කරගන්න තියෙන්නේ. දෙපැත්ත මේක වගේ SATA වයර් එකේ. අර වෙනද මේ කලර් ෆෑන් එක. මේක golden field කියලා ගහලා තිබ්බ කොහේ හරි. මට දැන් මතක නෑ කොහෙද කියලා. මේ හැබැයි සාමාන්‍ය හොඳ කලර් ෆෑන් එක ගන්න එපා වුණාට මං ගත්තා කාලකන්ණිය වගේ වැඩක් නෑ. ඒකේ මේ කලර්ස් ගොඩක් අවුල්. ඒ පළවෙනි ෆෑන් එක මෙන්න මෙතෙන්ට දාගන්නවා. එතකොට අපේ ඉස්සරහා පැනල් එකක් අපිට මේක මේ පොඩි තට්ටුවක් දාලා ගලවන්න පුළුවන්. එතකොට අපේ ඩස්ට් මේ රැඳෙන දැලයි ඔක්කොම ගැලවිලා එනවා. මේ තියෙන ඉස්සරහින් පේනකොට පේන විදිය ඩස්ට් ෂීල්ඩ් එකයි ලස්සන වෙන්න තියෙන පැනල් එක අපි දෙක සෙට් කරගමු. ඒකත් වලට එන පොඩි සද්දයක් එනවා. නිකම් එතකොට ෆිට වෙනවා. ආයෙ මොකුත් අවුලක් නැහැ. හොඳට ෆිට වෙනවා. වෙනදි මගේ ස්කරුප්පනියනත් කැඩුනා. ඇන තද කරන්න කියලා ස්කරුප්පනිය නෙමෙයි මේක ටෙස්ටර් එකක්. මේක විතරයි දුවේ මම ලස්සනට ඇන තද කරන්න. දැන් ඒකටත් හරි වුණා. දැන් මට ආයෙත් ස්කරුප්පනියක් වන්නත් වෙන ඇන තද කරන්න. ඉතින් මම පළවෙනි සැරේට මැෂින් එක ඔන් කරනවා. ඔයාලට පේනවා ඇති. මැෂින් එක ඔන් වුණා. BIOS motherboard එක පෙන්වනවා.
BIOS වලට යන්න ඕනේ වෙන්නේ නැහැ. අපේ පාස්වර්ඩ් එක ගන්න දැන් ආවා. අපේ පාස්වර්ඩ් එක ගාලා යමු ඩෙස්ක්ටොප් එකට. ඒක නෙවෙයි පාස්වර්ඩ් එක. පොඩේ. ඔය තියෙන හරි ඒක තමයි ඒක. හරි PC එක වැඩ කරන හොඳට. ඉතින් මම අතෙන් හදපු PC එකේ මම try කරලා බලුවා advanced warfare කියන game එක. textures එහෙම high quality extreme quality දාලා මම මේ play කරන්නේ. FPS වලට වෙන 200 ගණන් වගේ සාමාන්‍ය යනවා. ඒක අවුලක් නැහැ. FPS සාමාන්‍යයෙන් එනවා. සාමාන්‍ය මේ game එකේ මට කලින් FPS ගහ ගන්න බැරි නම් FPS 20 ගණන්කවත් ආවේ නැහැ. bottleneck එක ගන්න සෑහෙන්න එනවා. දැන් ඔයාලට පේනදී මගේ CPU එකට වඩා ගොඩක් GPU එක සාමාන්‍ය 98ක් විතර use වෙනවා. CPU එක 120 ගණනුත් use වෙන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ CPU එක හොඳටම ඇති මට මේ ඊට පස්සේ එඩිටිංగ్ වැඩ කරන්න ගේමින් වැඩ කරන්න මට ගොඩ කාලයකට මේ ප්‍රොසෙසර් ඇති RAM එක මං කිව්වා වගේ 7GB යූස් වෙනවා සෙල්සියස් අංශක 64ක් ඒ වගේ තමයි යන්නේ CPU එකේ ඉතින් ඔයාලා එහෙනම් දැක ගන්න ඇති මගේ PC එක අප්ඩේට් වෙච්ච විදිහ. ඉතින් මම ඊට පස්සේ ගේම් ප්ලේ එහෙම අරන් එන්නෙත් මේ PC එකේ තමයි. වීඩියෝ එඩිට් ඔක්කොම මේකේ තමයි කරන් ඉන්නේ. මට ඊළඟට මට VG එක අප්ඩේට් කරගන්න තියෙනවා. මට ආය හાર્ඩ් එකක් SSD හાર્ඩ් එකක් එහෙම තමයි සෙට් කරගන්න තියෙන්නේ ආය. ඉතින් මේ ගේම් ප්ලේ එහෙම දාපුනේ දවස් වලට මම අප්ඩේට් කරා. මගේ මයික් එක වෙනස් ඇති වයර් වෙන්නේ නැති මේ හෙඩ්ෆෝන් එක. HD හරි GH හරි 11 ගෙන හෙඩ්ෆෝන් එකක්. ඒකේ මයික් එකෙන් තමයි ඊළඟ දැන් මම ඊළඟට වොයිස් රෙකෝඩින් කරන්නේ අර මයික් එකට වඩා මම හිතන්නේ හොඳයි. මේකේ noise cancellation තියෙනවා. ඉතින් අපේ ඊවල පාර ළඟ ඉඳ ගොඩක් noise එක ඇහෙනවා. ඉතින් noise එක මේෙන් ගොඩක් අඩු වෙලා ඉන්නේ මම හිතන්නේ. ඉතින් ඊළඟට ඔක්කොම මම ගේම් ප්ලේ දාන්න ඉන්නේ මේකින් තමයි වොයිස් කරන්නේ. එහෙනම් අනිවාර්යෙන් subscribe කරලා ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.